ඉතින් ආයුබෝවන් කොහොමද ඉතින් ඔයාලට? අපි අද දවසේ අප්ඩේට් TV YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝවත් එක්ක ඔයාලව එකතු කරගන්නයි මේ ලෑස්තිය. තාමත් අපව subscribe කරලා නැත්නම් ඉක්මනින්ම පල්ලෙන් තියෙන subscribe button එක ඔබලා bell icon එකේ all කියලා click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ගොඩක් ඉක්මනින් ඔයාලකට අරගෙන එන්න පුළුවන්. ඉතින් කොහොමද ජීවිතය? ජීවිතය කියලා කියන්නේ කෙනෙකුට සාපේක්ෂව එක විදිහනේ. කෙනෙකුට හොඳයි, තව කෙනෙකුට නරකයි. අපි එහෙමයි ජීවිතය ගැන හිතන්නේ. ඒ ඔක්කොම නරකයි කියලා හිතන එක පැත්තකට දාලා අපි ජීවිතේ හොඳයි කියන තත්වයේ ඉන්න බලාපොරොත්තු වෙන පිරිසක්. ඒක නිසා ඇත්තටම අපිට අපේ ජීවිතය හොඳ කරගන්න පුළුවන්. ශක්තිමත් කරගන්න පුළුවන්. අපි ඒ වෙනුවෙන් කැප වෙන්නයි මේ සූදානම් වෙන්නේ. ඉක්මනින් අපි වීඩියෝට යමු. ඉතින් අපි අද කතා කරන්නේ අපේ ජීවිතේට නැතුවම බැරි අංගයක් ගැන. අපිට දිනන්න ඕනේ නම් මේ කියන ලක්ෂණය අනිවාර්යෙන්ම ඇති කරගන්න ඕනේ. එහෙම නැත්තම් දිනන්න බෑ. අපි දිනමු. අද මාතෘකාවෙන් අපි කතා කරන්නේ පියවි සිහිය ගැන. සිහිය කියන වචනය සති කියන මාගදී වචනයේ සිංහල පදය. ඒ වගේම ස්මෘති කියන සංස්කෘත පදයේ සිංහල තේරුම. ඉංග්‍රීසියෙන් mindfulness, remembrance, memory කියලා කියන්නේ ඕනෝකටම තමයි. මේ සිහිය කියන්නේ මොකක්ද? සිහිය කාටද ඕනි කරන්නේ? මේ මිනිස් ලෝකේ ජීවත් වෙන සෑම මිනිස් ප්‍රාණියෙකුටම නිවැරදි සිහිය තියෙන්නම ඕන. අපි කරන හැම හපංකමකම සාර්ථකත්වයට බලපාන අංක එකේ තියෙන දේ තමයි සිහිය. යම් දෙයක් මතකයේ රඳවා ගනිමින් ඒවා අවශ්‍ය වෙලාවට සිහියට අරගෙන එයින් වැඩ ගැනීම දියුණු වෙන මිනිසෙකුගේ ප්‍රබලම ලක්ෂණයක්. ඒ නිසාම ඒ ජීවිතය අර්ථ සම්පන්න ජීවිතයකුත් වෙනවා. අපි ඇත්තටම අපේ සිහියෙන් වැඩ අරගන්නවද? මේක මොහොතක් නැවතිලා හොඳ හුස්මක් කටක් අරගෙන වෙනම හිතන්න ඕනි කාරණාවක්. අපේ සිත ගොඩක් වෙලාවට අකර්මණ්‍යයි. ඒක හරියට අලුත්ම උපාංග ඒ වගේම අධි බලැති අභ්‍යන්තර පද්ධතියක් සහිත අති නවීනතම පරිගණකයෙන් සින්දු විතරක් අහනවා වගේ වැඩක්. මෙච්චර වැඩ ගන්දරාවක් ගන්න පුළුවන් මනසක් සිහියක් තියෙනවා. අපි එකකින් වෙනින් දේවල් කර ඉන්නවා. ඉතින් අපිට හරියයිද? දහසකුත් බලවත්කම් අපේ මනසේ තියාගෙන ඒවා නොසලකා අපි අපේ ජීවිතය කාලයට දිය කරලා හරිනව නේද? හොඳින් අධ්‍යයනය කරලා බලන්නකෝ මේ ලෝකයේ යම් අංශයකින් පරතරටම ගිය අය ගැන. ඒ අය නිකං රස්සාවක් කරගෙන ඔහේ පඩියක් හම්බ වෙනකන් ඇඟිලි ගැන හිටපු අය නම් නෙවෙයි නේද? ඔවුන් අනික් මිනිස්සු හිතන කොටු වෙච්ච රාමුවෙන් දොට්ට බහැලා නිදහසේ සිතමින් පරිකල්පනය කරමින් අලුත් දේ හොයාගෙන හඹාගෙන ගියපු අය. ඒ අයට තවත් කොටු වෙලා ඉන්න හිත දුන්නේ නැහැ. ඔවුන්ගේ සිහිය සමබරව පවත්වාගෙන තමාගේ අරමුණට ફોකස් වෙච්ච අය. එහෙම හැම මිනිසයාටම බෑ. ඒකට ඕනකම තියෙන මිනිසුන්ට පමණක් කරන්න පුළුවන් වෙන ධෛර්යවත් වැඩ. රාමුවකට කොටු උනේ නැති අය පමණක් මේ ක්‍රමය විශ්වාස කරලා විස්මයජනක වැඩ අරගන්නවා. ඉතින් සිත සිහියේ පිටවා ගන්න එක අමාරු දෙයක්ද? ඔව්.
ඒක තරමක් අමාරු වැඩක්. ඒක අමාරුද ලේසිද කියන එක සාපේක්ෂ වෙනවා ඔයා සිහිය පවත්වා ගන්න පුහුණු වීමට ඇති කැමැත්තේ ප්‍රමාණයට. අපි යමුද සෙන් ආරාමයකට ගොඩ වැදිලා ඉන්න. එන්න යමු මාත් එක්ක. සෙන් භාවනා ඉගැන්වීමේ ගුරුවරයෙකු වෙන්න නම් ඇත්තටම පුරා අවුරුදු 10ක් විතර වැඩිමහලු ගුරුවරයෙකුගේ යටතේ ඉගෙනගෙන සෙන් හදාරන්න ඕන වෙනවා. ආන්නේ විදිහට උගත් කෙනෙක් සෙන් භාවනා ඉගැන්වීමේ කාර්යයේ යෙදিলা හිටියා. දවසක් ඒ ගුරුවරයා තමන්ගේ වැඩිමහලු ගුරුතුමා බැහැ දකින්න ගියා. ඉතින් එදා වැස්ස සහිත දවසක් වෙච්ච හන්දා ඒ සෙන් ශිෂ්‍යයා තමන්ගේ පාවහන් ඒ වගේම කුඩය සෙන් ආශ්‍රමය ඉදිරිපිට එලිපත්තේ තබල තමයි ඇතුළට ගොඩ වැදුනේ. වැඩිමහලු ගුරුතුමා තම පරණ ශිෂ්‍යයා දැකලා ඉතාම සාදරයෙන් ආදරයෙන් පිළි අරගෙන සතුටු සාමීචි ආරම්භුවා. ඉතින් අද හරිම වැස්ස. ඔබ තෙමුණද? නැහැ ගුරුතුමනි. මම කුඩයක් අරගෙන යාවේ. ඔබ වැස්සට සූදානම් වී පැමිණි එක නම් හොඳයි. කුඩය දිය බේරෙන්න තැබුවද? එහෙමයි ගුරුතුමනි. එය පිටත තබලා තිබ්බේ. වැස්සට දියබත් වුණු පාවහන් වේලෙන්න එහෙම තිබ්බේ නැද්ද? එලිපත්තේ තැබුවා ගුරුතුමනි. ඔබ කුඩය තබා ආවේ සෙරෙප්පු දෙක තියෙන තැනට දකුණු පසින්ද වම් පසින්ද? ගුරුතුමා අහපු ප්‍රශ්නෙට පිළිතුරු දී ගන්න බැරුව මේ ශිෂ්‍යයා නිරුත්තර වුණා. ඒ වෙලාවේ වැඩිමහලු සෙන් ගුරුවරයා හිස දෙපසට සලමින් මද සිනහාවක් පාලා මෙන්න මෙහෙම කිව්වා. සෙන් භාවනා උගන්වන ගුරුවරයෙකු තුල හැම මොහොතකම සෑම ඇසිල්ලකම සතිපට්ඨානය තිබිය යුතුයි. Taman තවමත් ගුරු තනතුර දැරීමට සුදුසු වෙන බව පිළිගන්නවද? ඇත්තටම ඔබ සුදුසු නෑ කියලා ඔබට හිතෙන්නේ නැද්ද? ගුරුවරයා අර ශිෂ්‍යයාගෙන් අහුවා. එහෙමයි ගුරුතුමනි. එහෙනම් තවත් 6 අවුරුද්දක් මම ඔබට සෙන් භාවනා උගන්වනවා. ඊට පස්සේ බැරිය ගුරු වෘත්තියට සුදුසුද නුසුදුසුද කියලා අපිට බලාගන්න. අන්න ඒ විදිහට ඒ සෙන් ගුරුවරයාට ආපහු අර තමන්ගේ වැඩිමහලු ගුරුවරයාගේ ශිෂ්‍යයෙක් වෙන්න සිද්ධ වුණා. මේ කතාව අපේ ජීවිතයට ටිකක් ඇප්ලයි කරගෙන බලමු. ඔන්න අපි කෑම කන්න ගියා. කෑම කෑවා. කාමරයට ආවා. ඒ අනාතර වාරයේදී දැකපු දේවල්, පයිට පෑගිච්ච දේවල් ඔයා මොනවද අඩුතරමේ කෑවේ කියලාවත් ඔයාට මතකද? පොඩ්ඩක් හිතලා බලන්න. අපි දවසේ කරන කියන ගොඩක් දේවල් අපිට මතකද? අපි සිහියෙන් දේව කරන්නේ. අපි අඳින්න පළඳින ඇඳුම් පැළඳුම් දැන් මේ අද ඇඳපු දේ ඒක මං ඊයේත් ඇඳද කියලා ලොකු ප්‍රශ්නයක් මතුවෙනව නේද? අපිට ඒ වගේ ප්‍රශ්න ගැටලු ගොඩක් තියෙනවා. අපි ඒක දන්නවා. ඉතින් අපිට බැරිද මේ සිහිය කියන එක ගොඩනගා ගන්න? ඇත්තට මේක මිනිස්සෙක් හැටියට කරන්නම ඕන දෙයක් කියලා අපි මුලිනුත් කිව්වනේ. එහෙම වුණොත් තමයි ඒ ජීවිතය සාර්ථක වෙන්නේ. අර සෙන් ගුරුතුමාට වුණා වගේ. අවුරුදු 10ක් ඉගෙනගෙනත් සෙන් භාවනා අර සෙන් ගුරුවරයා යටතේ ඒ තමන් කුඩයයි සෙරෙප්පුවයි තිබ්බේ මොන පැත්තටද කියලා එකපාරම නිශ්චයකට එන්න බැරි නම් අර අවුරුදු 10ක් මනස පුහුණු කරපු එකේ ඇති ප්‍රතිඵලය මොකක්ද? සතිපට්ඨානයේ හෙවත් සිහිය පිහිටුවා පවත්වා ගන්නවා කියලා කියන්නේ
නූතන ලෝකයේ අපි නිතර කතා කරන law of attraction කියන ධර්මතාවයේ තියෙන law of attraction කියලා කියන්නේ විශේෂ ක්‍රමවේදයක් නෙමෙයි නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය. අන්නේ විශ්ව ආකර්ෂණ නීතියෙන් හරියටම වැඩ ගන්න පුළුවන් වෙන තත්වයට මනස අරගෙන එන්න පුළුවන් වෙන දෙයක් තමයි මේ අපි කතා කරගෙන ආපු සතිපට්ඨාන එහෙම නැත්නම් සිහියේ පිහිටුවා ගැනීම සිත. ඉතින් අපි මේ ඉඳුරන් පහ ක්‍රියාත්මක කරද්දී සිහියෙන් බුද්ධියෙන් ක්‍රියාත්මක කිරීම තමයි හිතේ ප්‍රශ්න හොදලා අරින්න තියෙන එකම මාර්ගය. වෙනනම් කිසිම මාර්ගයක් නැහැ සහෝදරයනි. හිත එක්තැන් කරගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ එදිනෙදා කරන වැඩ කටයුතු තැන්පත් මනසින් ඒ කරන දෙයට මනස යොමාගෙන කල්පනාවෙන් කරන එක. ඔයා ජනාධිපති වුණොත් එහෙම නැත්නම් වෛද්‍යවරයෙක් කියලා හිතන්න, ගුරුවරයෙක්, ඉංජිනේරුවෙක්, සූපවේදියෙක්, රියදුරෙක්, ආරක්ෂක නිලධාරියෙක්, ශිෂ්‍යයෙක් නෙවෙයි මේ ලෝකේ ඕනෑම භූමිකාවක කෙනෙක් වේවා. ඔයාට සිහිය පිහිටුවා ගන්න බැරි නම් ඔයාගේ ඒ වෘත්තීය ජීවිතය ඊතරම් සාර්ථක කරගන්න බෑ. ඔයාගේ මතකය අඩු වෙන්න ප්‍රධාන වෙන්නේ මානසික ආතතිය. අනේ මට දැන් මතක නෑ. මගේ මතකය ඊටාම දුර්වලයි. මට කිසිවක් හරියට කරගන්න බෑ. මගේ මතකය අඩපණ වෙලා. අනේ මගේ සිහිය විකල් වෙලා. මගේ ඔළුව විකාර වෙලා. මෙන්න මේ වදන් හරියට මන්ත්‍රයක් ජප කරනවා වගේ හැම තිස්සෙම කියෝ ඉන්න පීඩාවට පත්වුණු මිනිසුන්ගෙන් අද ලෝකය පිරීලා නේද? අපිට අපේ මතකය දුර්වල වෙලා නම් අපි ඒක ස්වයං ඇඟවියාව කියන ක්‍රමයෙන් යටිහිතට දන්වලා ඒ හරහා ඒ தત્ත්වය සමනය කරගන්න පුළුවන්. ඔයාගේ මතකය අඩු වෙනවා වගේ தત્ත්වයක් ඔයාට දැනෙනවා නම් මෙන්න මේ දේ කරන්න. කිරිගහට පිහින් යනවා වගේ මතකය ශනිකවම වැඩෙනවා. මේ ක්‍රමය ඊටාම සාර්ථකයි. ඉතින් කොහොමද ඒක කරන්නේ? හිත නිදහස්ව විවේකයෙන් ඉන්න වෙලාවක කොළයක මෙන්න මෙහෙම ලියන්න. මගේ යටිසිතට සහ එහි ඇති අප්‍රමාණ බලයට ස්තුති. මගේ ගැඹුරු ප්‍රඥාවට ස්තුති. මේ මොහොතේ ඉඳලා මටම පුදුම හිතෙන තරම් මගේ මතකය ප්‍රකෘතිමත් වෙලා. දැන් මට ඕනම දෙයක් අයන්නේ ඉඳලා අවසානයේ තෙක්ම මතකයි. මගේ මතකය තවත් ශක්තිමත් කරාට යටිසිත ඔබට ස්තුති. මෙන්න මෙහෙම ලියාගන්න. දැන් දවසේ කඩින් කඩ පහසුවෙන් ඉඳගෙන ගැඹුරින් හුස්ම කීපවරක් අරගන්න 4-5 වතාවක්. ඒ අතර ඔයා සිතන්න මේ අරගන්න හුස්මත් එක්ක මගේ කයත් මනසත් ඉහිල් වෙනවා කියලා. ඇත්තටම ඔයාට ඒක දැනෙනවා. ඒක දැනෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අර කොළ කෑල්ලේ ලියාගත්තු මැජික් වචන ටික ඔයාට විතරක් ඇහෙන්න ඊටාම සෙමින් කියවන්න 3 වතාවක්. ඊට පස්සේ ගැඹුරින් හුස්මක් ගන්න. මද වෙලාවක් ඉන්න. මේක කියනකොට හිතේ මූණේ ප්‍රසන්න බවක් ඇති කරගන්න, හිතේ ප්‍රසන්න බවක් ඇති කරගන්න. මූණට මද සිනාවක් අරගෙන කියවන්න. දැන් අපේ වැඩේ ඉවරයි. මේ වැඩේ අදම පටන් අරගෙන එක දිගටම කරන්නකෝ. ඔයාගේ මතකයේ විතරක් නෙවෙයි, තවත් පුදුම හිතෙන ප්‍රතිලාභ බෙනිෆිට් ඔයාට ලැබෙනවා. එහෙනම් ඉතින් ඒ වැඩේ අදම පටන් ගනිමු. වැඩේ ආසාවෙන් කරගෙන යමු. අපිම අපේ ජීවිතය දිනමු. අපේ සතුට අප විසින්ම නිර්මාණය කරගනිමු. ಭಾರತೀಯ යෝගාචාර්යවරයෙකු වුණ රමණ මහර්ෂිතුමා වරක් මෙහෙම කියනවා. Happiness is your nature. It is not wrong to decide. What is wrong is seeking it outside when it is inside. සතුට ඔබේ ස්වභාවයයි. ඒට ආශා කිරීම වරදක් නොවේ. අවුල තියෙන්නේ ඒ සතුට ඇතුලේ තියෙද්දී එළියේ හොයන එක. එහෙනම් අපි ඇතුළාන්තයෙන් සතුටටපත් වෙමු. යහපත් සිතවිලි ඇති කරගනිමු. අපේ ජීවිතය ජය ගනිමු.
අප්ඩේට් TV අපි හැමදාම ඔයාලගෙන් ඉන්නවා. එහෙනම් අපි ඔයාලට ජය පතනවා. ජයෙන් ජයම වේවා. තවත් දවසකින් අලුත් වීඩියෝවක් එක්ක හම්බ වෙමු.